माची ऐ मैं कैटे कर ला निनाशा माम मेकिंग हाल तो नुपा हेटे का गिरा ला मगे पारना पोतो कैम पार्सल बंदीले पटांगा नो मटे पारना तेंटी कट कैम डिक दागंड पुलवा मिते ये कट कैटे कर डन डोने द मगेंग इलान थी बुनाने निनाशा वया हिताग्नि ने वाके बैंक पुते किया तीन वाकी लद रुपया दे दस पांच सी है एक ही मनोवा करने द बैठे कर रुपये तुम माँ से पढ़ी के वंड गाता इट पास ते अपनी वारी वारा टिकट टिकट आप इत गाता अम्मा ची महान सिवें डे पा मंगाये त पुरुष विधि हटे में उदय के हम विकुना ने का पटान गानो मम बाईसे कले सुध्द कले लिएर गानो निराशा वाटे मुले इंदम पटान गान्दे वेनवा ओ है बे मंगाये त बिजनेस के पटान गाने इससे रवागे इहलियान बाल एक टमाटर अम्मा चो महानसी करवाने बे। वो साली टी कैटेड डाले तिया गने। हम बैंक को दें साली यार के नॉन करने देवल टी गेम। समाधि। आप ये दा विच्छेद देवल अमतक करूँ। वाट तरह की एक साधारण है। अतः तुम बटा वाटी ने वागे काम भरे थे ना आमर समाधि ना नहीं थे मटा आटे किया न दे आती है ना अभी अनिका को कता करूँ कोई आन न द वह मात्र के आने नौ न नकद बला न अभी एंगेजमेंट के दिन दाग तर नकद बल भी नहीं मन दर्द न तनाक थी ना अभी यह गिंग जानक मैं एंगेजमेंट के रे नहीं वह ताम मत इधर विच्छ दे हिते त्यागी नौने इधर मम्मे का केरेन नया किया ने यहीं दा निमे मटे बॉयफ्रेंड के ने इन्ना वा बोरु किया ने पास हमारे माँ किया ने बोरु निमे माँ वह क्या ने दान ना हरि माँ ये आप ऐन्ना ना ये तो गड़ बात विश्वास कराएं हेलो माँ समाधि कता कराने मेरी लानू पे माँ बदल या आपु गा मम्मे क्या ने माँ वेरी थम बैठने के ला ओ गेदर टेने टेने थानिया मैंने क्या ओके देंगे ना आधा बाला गन बुडवांग भी मुंह आंकु लगने हैं मनोज कार्य रात डेपेटिंग खाते मालो कोटा वे असिस्टेंट मैनेजर बन करा देंगे दिन सेरे में बने गुड मॉर्निंग सर मॉर्निंग मॉर्निंग अनुपमा अबे पुतो मॉर्निंग की हुआ था अदनांग इतना सुबह दावा सकने में आनु को ऐ वो ऐट बोला के हेलर निवाड़ करने कालिंग आनु को मट में क्या ने हितान नहीं बुना अबे दिन दें नाम पराक्कू ऐ इधर मुकुट वेलाते हैं समाधि मैडम तीर नगाने बुहो में साधारण हों तो हितला मतलब समाधि मैडम आनु को मट वेला बार दूना समाधि मैडम मट की हुए अनुपम आप गेदे टेवाने गए अश्वी में लिपि आतटम दे नातटम मर दम में लगी बात कलबल वेन्ने पा अनुपम कलबल वेन्ने पा इमीडिएट यान ने मोद में रस्साव नति कर गन यान गमन कलबल यान डो नेने පොකටීල් එකේ අලුතෙන් දැම්මත් හොඳයි ඈ හොඳටම ගෙවිලා මට දැන් ඕවා කරන්න සල්ලි නෑ කෝසල මම මෙහෙම ටික දවසක් පදිනවා ඔයිල් ටිකක් දාගත්තා මැති
මගදි චේන් එක පනින්න ගත්තොත් මට පරිස්සමෙන් පදින්න පුළුවන්. අපරාධයක් කර කෑම උඩස් ටික නැති කරගත්තේ. ඒක තිබ්බනම් මේකත් එක්ක ඔට්ටු වෙන්න ඕනේ නෑනේ. අනේ මේ කෝසල කියපු වැඩේ කරන බැරනම් යනවා. ඔහොම තරහා ගත්තොත් නම් ඔයාට කවදාවත් කොල්ලෙක් එක්ක නම් යාළු වෙන්න හම්බෙන්නේ නෑ. මේ නිකම් පඬිත කතා කියන්නේ නැතුව ඉන්නවකෝ. මට දැන් කාටවත් ආදරේ කරන්න බෑ කෝසල. දැන් අත ඔය පහුගිය දේවල් අමතක කරන්න අක්කේ. මම මේ සීරියස් කියන්නේ. මම මැරෙනකල් එක දවසක්වත් එක පැයක්වත් එක විනාඩියක්වත් එක තප්පරයක්වත් මට අනුපම අයව අමතක කරන්න බෑ කෝසල. මම දන්නා මට යව කවදාවත් ලැබෙන්නේ නෑ කියලා. ඒුණත් මට යව අමතක කරන්න බෑ. ඇයි සමාධි මට බොරු කියන්නේ? එයා ආවට පස්සේ ආඩ බලා ගන්න පුළුවන් මං කියන්නේ ඇත්තක්ද බොරුවක්ද කියලා. ඔයාට බෝයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා නම් ආන්ටි ෂෙරින්ලා මට ඔයාව බන්දලා දෙයිද? අම්මලා මේ ගැන දන්නේ නැහැ. මට මේ ගැන අම්මලාට කියන්න බෑ. ඇයි? එන්න අනුපම. ජානක මේ මගේ බෝයිෆ්‍රෙන්ඩ් අනුපම. මේ මනෝජ්ගේ ඇසිස්ටන්ට් නේ. අපි මීට කලින් මෙහෙදි මීට් වෙලා තියෙනවා. ඒ හින්දා තමයි මට අනුපම ගැන අම්මලාට කියන්න බැරි. දැන් ජානකට විශ්වාසයෙන් මං කියේ බොරුවක් නෙමෙයි කියලා. මට මිස් වැන්දබෝන මීට් වෙන්න ඕන. මිස් වැන්දබෝන එළියට ගිහින්. වැඩි හිටියන්ට බලපෑම් කරන මගේ හිත වෙනස් කරන්න බැහැ ජානක. කොහොමවත් එන්ගේජ්මන්ට් එකට කලින් මං අනුපම මැරි කරනවා. අපි දෙන්න එක ප්ලෑන් කරලා ඉවරයි. මම මේක කලින්ම කිව්වේ ජානක අමාරුවේ වැටෙන හින්දා. කරුණාකර අපේ ජීවිතවලින් ඈත් වෙලා ඉන්න. අපිට අපේ පාඩුවේ ඉන්න දෙන්න. සමාධි මොකද්ද කරේ? මට ජානකව නවත්තන්න වෙන විදිහක් තිබුණ නැහැ අනුපම. ඔයාට මට අඩුම ගාන කෝල් එකක් දීලා හරි කියන්න තිබ්බා. මං ඔයාට එහෙම කිව්වා නම් ඔයා එන්නේ නැහනේ. දැන් ඒක වෙලා ඉවරයි. ඔය ගැන හිතන්න. කෝසල අපි තේ ටිකක් බොමු නේද? මේකේ එළියට අරගෙන මොකටද? නිරාශක් ආයෙත් මේක කැම විකුණන්න නදන්නේ. ඕ. තාත්තගා රුපියල් 500ක් විතර ගන්නෙත්. මොකටද? මේකේ චේන් එකයි වීල් එකයි දාන්න. උද්දටම ගෙවිලා. එක පදින එක නම් ලේසි නෑ. ඒක පෙන්ෂන් හම්බුනම දෙන්න. නිරාශක්ක ආයෙත් මෙතෙන්ට වැටිච්ච එකට අපිත් වග කියන්න ඕන. කොසල මම වතුර ලිපේ තිබ්බා. මේ? මේක චේන් එකයි වීල් එකයි මන් දාලා දෙන්න. ඒ කොහමද? තාත්තා සල්ලි දෙන්නම් කිව්වා. කොසල මට කාගෙන්වත් අනුකම්පාවක් ඕනේ නැහැ. මතක තියාගන්න. මං කාගෙන්වත් උදව්වක් ගන්නෙත් නැහැ. මට මේක පැදගෙන යන්න බැරි නම් මං තල්ලු කරයි යනවා. එච්චරයි. අර මනුස්සයා දැන් ගිනිතියයි. ඉස්සර වෙලා මිස් වැන්දබෝනට කියයි. මිස් වැන්දබෝන මේක ශිරින් මැඩම්ගේ කණේ තියයි. මේක අහපු ගමම ශිරින් මැඩම් ආපහු ලංකාවට එනවා. එහෙම වෙන්නේ නැහැ. ජානකට කොන්දක් තියනවා නම් ඒ කිසි දෙයක් නොකර ආයි පැත්ත පලාත එන්න එකක් නැහැ. ඒ මනුස්සයාට ඕනේ ඔයාව. ඔයා හිතනද ලේසින් ඒ මනුස්සයාව අතාරයි කියලා? ජානක අම්මලාට ඔයා ගැන කිව්වොත් සිද්ධ වෙන්නේ අපි දෙන්න මැරි කරන එක ඉක්මන් වෙන එක විතරයි. එච්චරයි. ඒ ගැන ඔච්චර හිතන්න එපා. මං ට්‍රයි කරේ ඔයාට කරදරයක් නොවී ජානකව නවත්ත ගන්න. මයි ගෝඩ් මේ අනුපමනේ. සමාධි මට කිව්වේ නෑනේ අනුපම ඇවිල්ලා ඉන්නවා කියලා. සමාධි මට කිව්වා ඔයා ක්‍රිකට් කෙනෙක් කියලා. That's very good. අපි ඩැඩිත් හොඳ ක්‍රිකට් කෙනෙක්. එයා සුද්දුත් එක්ක ගැහුවා. එතකොට අපේ විල්ෆ්‍රඩ් එයා ස්කූල් ක්‍රිකට් කැප්ටන් කෙනෙක් වෙලා හිටියා.
It's a high class game, but Sherin love again that nene. Rooparatna, I take cricket bat ekak wat dakala nathi. Right, right. I won't disturb you. I'm going. Anupama, mokada metana karanne? Mama yata enna kiwwe. Samadhi, sevakiyo meet wennone office ekedi. Sevakiyo ape mattamata aragena ape sevakiyot ekka ekata waadi wenna. Monada meya kiyanne? Miss Vendabona, තව එක වචනයක් හරි කතා කරොත් තමන්ට උන් හිටි දැනුත් නැති වෙයි. He is a cricketer. මං යන්නම් මඩ. වැන්න බොන මොනවද ක්‍රිකට් ගැන දන්නේ? ඔයාලා දන්නේ පාරේ ඉඳගෙන ජී බෝල් ගහන්නයි දාන් අදින්දයි. तो जाने कर देंगे आप यो हम बैंड ना तेलावन नहीं किया तो तुम्हें हदीस से मैंने क्यों समाधि आधे मटे आगे बॉयफ्रेंड गिद्ध टम्बे के नाथ पिन्नुआ माँग हितुआ हरी मनोज समाधि मूले इधर लम मट आकर मैं तूने वे कार नहीं हिंदा काउ तो कॉल ला बिना काउ रुद्ने में वो आगे एसिस्टेंट मुका अनुपम ओ समाधि कॉल कर ला गिद्ध टम्बे के नुआ मैं इतनी समाधि जाने को होंदर में गुणा टांद සමාධි ඔය වගේ වැඩ කරනවා මන්නම් කීයටවත් විශ්වාස කරන්නේ නැහැ සමාධි අනුපම වගේ කොල්ලෙකුට ලව් කරයි කියලා ඒක ෂුවර් මටත් සැක හිතුණා මේ මගේ බොයෆ්‍රෙන්ඩ් කියලා ඉන්ට්‍රොඩියුස් කරලා දෙද්දි මිනිහත් දිම්මුණා ඒත් මනෝජ් සමාධි මට මේ තරම් අකමැති වෙන්නේ මොකක් හරි හේතුවක් තියෙන්න බෑ ඔව් මං ඒක හොයලා දෙන්නම් වතාවකුත් සමාධි අනුපමට බොරුවට ලව් කරලා කොල්ලව අතහැරලා දැම්මා මහිතන්නේ මෙදාපාර ජානකගෙන් ගැලවෙන්න ආයිත් අනුපමව ඉත් එක් කරගෙන සමාධිට ගෙදෙට්ට කියාගන්න බැරි ලව් එකක් තියෙනවා මට පේන්නේ මම ඒක හොයලා බලන්න එතකොට අනුපම නිවාඩු ගත එක්කගෙන සමාධි වැඩ මුකුත්ම කිව්වෙම නැද්ද නැහැ වෝනින් එකක් දුන්නෙම නැහැ මං කියන්නේ බොරුයි කියලා හිතනවා නම් සමාධි මඩම්ට මිස්ටර් මෙරිල් කෝල් එක දීලා අහන්නකෝ එහෙනම් මොකටද සමාධි මඩම් උදේම අනුපමට එන්න කිව්වේ පොඩි වැඩකට මට කිව්වා කාටවත් කියන්න එපායි කියලා මේ මට අනුපමත් එක්ක තියෙන වැදගත් කාරණාවක් කතා කරන්න හරි ප්‍රශ්නයක් නෑ ඕන දෙයක් කතා කරන්න මනුස්සයෝ මම කිව්වේ එළියට යන්න කියලා අනුරම සමාධිය එන්න කියලා මොනවද කිව්වේ සමේ මම දන්නවා අර යකා ජානක මට සේරම විස්තරය කිව්වා හැබැයි जानक मट की विधिट अनुपम तेल टीका डिम्मू नाने समाधि कलुत्म मत चौकुना सर मट मुकुत हिता गंड बेरो गया मन जानक की हुआ समाधि खव दावत अनुपम आगे कोल्ले का कसाद बनी नहीं गया अरे अनुपम समाधि टे कोल्ले की ना एक तमाय मेवा के देवाल कर ली वरला मैं कसादे कुहमारी मगारी ना दाने अनुपम මුකුත්ම දන්නේ නැත් ඒ ගැන සමාධි මැඩම්ට නිතර නිතර රටේ ඉඳලා කෝල්ස් එනවා නම් මං අහන් ඉඳලා තියෙනවා මං හිතන්නේ කතා කරන්න යාළුවා ඉන්න කොල්ලා මොන රටෙන්ද එන්නේ ඒක නම් මට හරියටම හුන්නෑ සර්